රන්දුන් කිචන් බොහොම ආදරෙන් පිළිගන්න. අපි විවිධ කෑම හදන අතරේ ලංකාවේ ඉතාම ප්‍රචලිත කෑමක් තමයි මෙන්න මේ කෑම. පරිප්පු විවිධ ක්‍රම වලට හදන්න ඔබ දන්නවා ඇති. මේ පොල් එහෙම නැති කාලේ, පොල් එහෙම අඩු කාලේ. මෙන්න මේ වගේ දේවල් ටිකක් උපයෝගී කරගෙන 3-5 මිරිස් කුඩු, ලුණු මේකට භාවිතා කරන්නේ බී අනින්න මේ රතු ලුණු. අවු මිරිස් කරපිංචා. මෙතන තියෙනවා කෑලි මිරිස් ලුණු වතුරේ පෙඟෙන්න දාලා. එතකොට පිරිසුදු පොල් තෙල් වතුර. අපි බලමු පරිප්පු විනාඩි 5කින් විතර කොහොමද හදාගන්නේ කියලා. එවනම් මේ තියෙන්නේ පොදු පරිප්පු වලට මම මෙතනින් රතු ලුණු ටිකක් කලින්ම ලියනවා. මේකට බීලුණු පාවිච්චි කරන්න පුළුවන්. නමුත් වඩා මුචිතයි රතු ලුණු දානවා. රතු ලුණු ටික දානවා. මේ පරිප්පු සෝදපු පරිප්පු වලට. බොහොම සරලයි. ඊට පස්සේ අමු මිරිස්. මිරිස් කරල් දෙකක් දැම්මාම හොඳටම ප්‍රමාණවත්. මේකට අපි කරපිංච ඉත්තක් දානවා. අමතක කරන්න එපා කරපිංච දණ්ඩ දාන්න. කරපිංච දණ්ඩ කියන්නේ බොහොම හොඳ බෙහෙතක් කරපිංච කියන්නේ. ඒකට අපි මිරිස් කුඩු මේ පොඩි හැන්දෙන් 3ක් විතර දානවා. 3ක් මදි නම් අපි 4ක් දානවා. සාමාන්‍ය මිරිස් කරකන්. ඒකට 3-5 හැඳි දෙකක් දානවා. දාලා ලුණු ස්වල්පයක් දානවා. ලුණු මදි නම් පස්සේ දා ගන්නත් පුළුවන් අපිට. දැන් මේකට අපි පිරිසිදු ජලය එකතු කරනවා. මේක ඇලුමිනියම් එහෙම නැත්නම් තමන් කැමති භාජනයක උයන්න පුළුවන්. නමුත් ගෙදර තියෙන පොල් කටු හැන්දයි මේ පදම් වෙච්ච ඇතිලියයි තමයි පරිප්පු එකට ඉතාම හොඳ. එහෙනම් අපි දැන් මේකට දාලා පොඩ්ඩක් හැන්න තියනවා. ඒ අතරේදී මේක අපි පොල් තෙල් වලින් ටෙම්පරාදු කරගන්නවා. මේ ටෙම්පරාදුවට අවශ්‍ය දේවල් අපි හදාගමු. අර්ථක යන අතරේ. ඒකටත් අපි රතු ලුණු පමයි ගන්න. රෙඩ් අනියන්. මේ පරිප්පු හොද්දේ රස තියෙන්නේ ඇත්තරම මේ රෙඩ් අනියන් පාවිච්චි කළා. අමු මිරිස් කරපිංච වගේ දේවල් එකතු කර ගැනීම. පොල් කිරි නැතුව ඉක්මනින් හදාගන්න පුළුවන් විශේෂ පරිප්පු උයන ක්‍රමයක් ගැනයි අපි අද රන්දුන් කිචන් වලින් කතා බහ කරන්නේ. සාමාන්‍යයෙන් ගෙදර නම් මේවට පාවිච්චි කරන්නේ මේ ටෙම්පරාදු වුණ කලමනා තියන්නේ පොඩි පොල් කට් එක. ඉතින් මේ සෙරමික් එක පාවිච්චි කළාට හරි ක්‍රමය නම් ඒකයි. මේකට දානවා කරපිංච එකක් පොඩ්ඩක් මෙහෙම දෙකට කඩලා මේක දාලා තියනවා. අපි බලමු ඊළඟ අදියට. අපි අද මිරිසට
පොල් කිරි නැතුව හදන පරිප්පු. ෂා beautiful. හරි සුවඳයි. මේකට අපි දැම්මේ 3-5 මිරිස් කුඩු, කරපිංච සහ අමු මිරිස්. පොල් කටු හැන්දෙන් හැඳි ගාලා මේ ගෙදර ලිපේ හදන දර ලිපේ වෙන පරිප්පු. නමුත් ගෑස් එකෙත් මේ විදිහට උයන්න පුළුවන්. දැන් පදමට ඇවිල්ලා තියෙනවා. පොඩ්ඩක් ලුණු බලමු. නන්දුල්ස් කිචන් පරිප්පු වෙනවා කිරි නැතු. හරි. අපි දැන් මේක මේ විදිහට ඒකට vegetable oil ඒ වගේ දාන්නේ නැහැ. එන්න මේ ගානට පොල් තෙල් ටික දාගෙන උගාලු ගින්දර පොඩ්ඩක් අඩු කරලා පොල් තෙල් ටික රත් වෙගෙන එනකොට මේ ලියාගත්ත කරපිංච පොඩ්ඩක් දැවිල්ලට කන්න ඕන නිසා මේ ලුණු වතුරේ දාපු මිරිස් තියෙනවා. ඉතින් පොඩ්ඩක් අඩු කළා. ලුණු වතුරේ දාපු මිරිස් තියෙනවා. මේ වියලිච්ච මිරිස් ලුණු වතුර දාලා මේක පොඩ්ඩක් මිරිකලා එහෙම දානවා. දැන් බලන්න. අවශ්‍ය නම් මිරිස් නැතුවත් පුළුවන්. අවශ්‍ය කෙනෙකුට මේ වේලිච්ච මිරිස් කෑලි කීපයක් ලුණු වතුරේ තෙන්ගෙන් දාලා මේව ටෙම්පරාදු කරගත්තාම ඉතාම රසවත් පරිප්පු ව්‍යංජනයක් හදාගන්න පුළුවන්. දැන් ලුණු රන්වන් පාට වේගෙන එනවා. මම පේනවා මිරිස් කරලොත් රන්වන් පාට හොඳට බැදිලා තියෙනවා. හරි සුවඳයි. අපි දැන් මේකට ලියාගත්තේ පරිප්පු ටික මෙහෙම දානවා. ඉතාම අපූර්ව පරිප්පු ව්‍යංජනයක් හැදුනේ. මේ කැලිත් එක්ක කරපිංච රතුළු බලමු. නන්දුන්ස් කිචන් නිරන්තරයෙන් ඔබ දැනුවත් කරනවා ඉතාම සරලව හදාගන්න පුළුවන් කෑම බීම ගැන. අද අපි කළේ මේ ගෙදරදී කිරි පොල් කිරි ගණන් කාලේ පොල් ගෙඩි ගණන් කාලේ පොල් කිරි නැතුව රසවත් පරිප්පු ව්‍යංජනයක් හදාන්නදී. එhmenan නැවතත් හමු වෙමු නන්දුන්ස් කිචන් වලින් තවත් රසවත් කෑම වේල් සමගින් රැඳී සිටියට ඔබට ස්තුතියි. ආයුබෝවන්.